ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ ඔක්කොම ඔයගොල්ලෝ එකතුලා ඉන්නේ Two Dudes Dubai YouTube channel එකත් එක්ක. ඉතින් ඔයගොල්ලන්ට ඊයේ අපි දැම්මා වීඩියෝ එකක්. අපි කතා කරා ගල්ෆ් වලට නැත්නම් එයාපෝට් එකේ පළවෙනි වතාවට ගල්ෆ් වලට යනවා නම් මොන වගේ ප්‍රශ්නයක් අහයිද නැත්නම් මොන වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙයිද කියන එක අපි කතා කරා. වීඩියෝ එක බලුවේ නැත්නම් ඔයගොල්ලන්ට කියලා බලන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ ජොබ් වීසා එකක් හම්බෙලා තියෙනවා නම් නැත්නම් ජොබ් ඔෆර් එකක් හම්බෙලා තියෙනවා නම් එතකොට මොන වගේ කරුණු කාරණා අහයිද නැත්නම් මොන වගේ ප්‍රශ්න වලට ඔයගලන්ට මුහුණ දෙන්න වෙයිද කියන එක තමයි අපි කතා කරන්න යන්නේ. ඉතින් කෙටියෙන් අපි යමු ඉක්මනටම වීඩියෝ එකට. ඉතින් සාමාන්‍යයෙන් අපි ගන්නවා නම් දැන් ගල්ෆ් රටකට පළවෙනි වතාවට අපි හිතමු දැන් එයාපෝට් එකේ ඔයා ඒ පළවෙනි ස්ටේජ් එකේ එන්ට්‍රි ලෙවල් එකේ අපි විසිට් වීසා එක අරගෙන කොහොම හරි ඔයා ගල්ෆ් රටකට යනවා. ගියාට පස්සේ අපි හිතමු ඔයාගේ දැන් ඔයාලා එක්සැම්පල් එකක් දෙනවා නම් ඔයාගේ වීසා එක වාරන් තියෙන්නේ මාසික කාලයක් නේද? ඉතින් මාසික කාලය ඇතුළත ගොඩක් වෙලාවට ඔයා ෆුල් ට්‍රයි එක දානවා පළවෙනි සති තුනේම කොහොම හරි මොකක් හරි ඔෆර් එකක් ගන්න. ඉතින් ගොඩක් වෙලාවට ඔයා යන සහෝදරයෙක් වෙන්න පුළුවන්, ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන්. ඒගොල්ලන්ත් ගොඩක් වෙලාවට වැඩත් එක්ක ගොඩක් කාර්යබහුලයි. ඉතින් ඒගොල්ලන්ට වෙලාවක් නැහැ ඇත්තටම ඔයාට ඇසිස් කරන්න නැත්නම් ඒගොල්ලන්ට කියලා දෙන්න. මෙහෙට යන්න, අතන්ට යන්න, මෙතනට යන්න කියලා කියන්නවත් වෙලාවක් නැහැ. ඉතින් දැන් මේ වගේ සිටුේෂන් එකක ඔයා ගල්ෆ් රටකට යනවා, විසිට් එකකට යනවා. ගියාට පස්සේ පළවෙනි වතාවට ඔයා කොහොම හරි අපි හිතමු ඔයා කොහොම හරි ජොබ් එකක් හොයා ගන්නවා. ඉන්ටර්වියුස් වලට යනවා. ගියාට පස්සේ ඔයාට ඔෆර් ලෙටර් එකක් ලැබෙනවා. ඉතින් දැන් කම්පැනි එකට ඔයා ඉන්ටර්වියු එක ෆේස් කරාට පස්සේ ඔයාටම දැනගන්න පුළුවන් නේ කම්පැනියේ මොන වගේ තත්ත්වයක තියෙන්නේ නැත්නම් ඔයා යන ලොකේෂන් එක කම්පැනියේ අනන්‍යතාවය නේද? ඉතින් ඒව ගොඩාක් වැදගත් වෙනවා. එතකොට ඔයා ඔෆර් ලෙටර් එක ගත්තට පස්සේ අපි හිතමු දැන් මාසයක කාලය ඉවරයි නේද? එතකොට ඔයා ලංකාවට නැවතත් එන්න වෙනවා නේද? ඉතින් සාමාන්‍යයෙන් ඔයාට ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. පළවෙනි වතාවට ඔයා UAE වලට යන එක්කෙනෙක් නම් නැත්නම් ගල්ෆ් රටකට යන එක්කෙනෙක් නම් ඔයා මං කලින් කිව්වා වගේ අර ඩොකියුමන්ට්ස් ටික ඇටච් කරගෙන අරන් ගියා නම් නැත්නම් ඔයාගේ এডুকেෂන් සර්ටිෆිකේට්ස් එතකොට ඩිග්‍රී එකක් තියෙනවා නම් ඒවා এডুকেෂන් හැම දෙයක්ම වගේ ඇටච්ඩ් කරගෙන අපි කලින් වීඩියෝ එකේ කතා කරා එක සම්බන්ධයෙන් ඉතින් ඇටච් කරගෙන අරන් ගියා නම් ඔයාට නැවතත් ලංකාවට එන්න නැතුව එහෙ ඉඳන්ම වීසා එක මාරු කරගන්න අවස්ථාවක් තියෙනවා. මොකද මේ පැන්ඩමික් එක ඒක අවස්ථාවක් කරගන්න පුළුවන් ඔයගලන්ට. අපි නිකන් හරි හිතමු ඔයාට එහෙදිම වීසා එක මාරු කරගන්න ලැබෙන්නේ නැහැ. ඔයාට ඔෆර් ලෙටර් එක ලැබෙනවා. ඊට පස්සේ ඔෆර් ලෙටර් එක අරගෙන ඔයා නැවතත් ලංකාවට පැමිණෙනවා. ලංකාවට පැමිණුණාට පස්සේ ඊට පස්සේ තමයි ඉතුරු වැඩ ටික තියෙන්නේ. දැන් දෙවෙනි පාරට දැන් ඊළඟ පාරව යනකොට විසිට් එකකට නෙමෙයි යන්නේ වීසා එකකට යන්නේ. එතකොට ඔයා ගෙදර ඉන්න ඒ කාලය අතරතුර ඔයාට ඒ කම්පැනිය කන්ටැක්ට් කරලා ඒගොල්ලන් සමාන කරලා ගොඩක් වෙලාවට කන්ටැක්ට් කරලා ඒගොල්ලන්ම තමයි වීසා එක හදලා එවන්නේ. ඉතින් ඒ වීසා එක හදලා එවනකොට ඔයා ගාව මොනවාද තියෙන අවශ්‍ය ડોකියුමන්ටේෂන් නැත්නම් ඔයා මොනවාද රෙඩි කරගන්න ඕනේ ඔයාගේ පැත්තෙන් කියන එක ඔයා අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. ඉතින් මුලදීම ඔයා ડોකියුමන්ටේෂන් නැත්නම් ඩිග්‍රී එක এডুকেෂන් සර්ටිෆිකේට් හැම දෙයක්ම ඇටච් කරගෙන තිබ්බනම් එතකොට ඒක ගොඩාක් ලේසි. ඊට පස්සේ ඔයාට এডুকেෂන් සර්ටිෆිකේට් එකක් එහෙම ගන්න යන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මොකද ඔයා දන්නවා දැනට තියෙන සිටුේෂන් එකත් එක්ක එහාට මෙහාට ගවර්න්මන්ට් ඔෆිස් වලට ගොඩක් කට්ටිය යන එක අඩු කරලා තියෙනවා නේද? එතකොට අනිත් දේ ඔයා ගිහිල්ලා එම්බසි එකට ගිහිල්ලා එම්බසි එකේ ගන්න ඕනේ තව රෙජිස්ට්‍රේෂන් එකක් වෙන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් අපි කියනවානේ ලංකාවේ බියුරෝ කියලා නේද? බියුරෝ එක ගොඩාක් අනිවාර්යයි. ඔයා ජොබ් වීසා එකකට කම්පැනි එක ස්පොන්සර් යටතේ වීසා එකක් අරගෙන වීසා එකට යනවා නම් එතකොට අනිවාර්යෙන් බියුරෝ ගෙවන්න අවශ්‍යයි. ඉතින් බියුරෝ එක ගෙවනකොට බියුරෝ එකේ ඔයගලන්ට අපි ඩීටේල්ස් මේ වීඩියෝ එක පල්ලෙහා දානවා. එතකොට ඒක චෙක් කරලා බලන්න පුළුවන්. ඔයාට සමහරක් වෙලාවට ගිහිල්ලා මේ බියුරෝ මධ්‍යස්ථාන සමහරක් වෙලාවට එයාපෝට් එකෙත් බියුරෝ ගෙවන්න පුළුවන්. ඉතින් මම නම් කියන්නේ එයාපෝට් එකේ ගෙවනට වඩා ඔයා
එයාපෝට් එක නැත්තම් ෆ්ලයිට් එක තියෙන දවසට කලින් සතියකට වගේ කලින් ගිහිල්ලා බියුරෝ එක ගෙවලා පේමන්ට් ඔක්කොම කරලා ඒ රිසිප්ට් හැම දෙයක්ම ආගාව තියාගත්තා නම් ඒක ලේසි වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ හෙල්ත් චෙකප් එකක් නැත්තම් බ්ලඩ් ටෙස්ට් එකක් එහෙම කරන්න ඕනේ. ඉතින් සාමාන්‍ය පළවෙනි වතාවට ගල්ෆ්‍රන්ට් එකට ජොබ් වීසා එකකට යනවා නම් මේ හැම දෙයක්ම කරන්න ඕනේ. මෙඩිකල් සර්ටිෆිකේට් එකක් ගන්න ඕනේ. ඊට පස්සේ ඒ සර්ටිෆිකේට් ඔයා ඒගොල්ලන්ට ඊමේල් කරන්න පුළුවන් නැත්නම් FedEx එක හරහා ඔයාට යවන්න පුළුවන් ඒ ડોකියුමන්ට්ස්. ඊට පස්සේ මොකද ඒ ડોකියුමන්ට්ස් ගොඩක් වැදගත් වෙනවා මේගොල්ලන්ට ඒ process එක. නැත්නම් ඔයා ඒ රටට ආවට පස්සේ ඔයාගේ ඒ ID හදන්න එතකොට අපි කියනවා ඒකට අකාමයි කියලා නේද? අරාබි රටවල කට්ටිය කියන්නේ අකාමයි කියලා. ඉතින් ඒවා හදන්න ගොඩක් දේවල් වලට වැදගත් වෙනවා. ඉතින් ඒක නිසා තමයි ඒගොල්ලන් ඔයාලට කියන්නේ මේ කියන ඒගොල්ලන් දෙනවා ලිස්ට් එකක්. ඉතින් මේ හැම දෙයක්ම කරාට පස්සේ ඔයාට කිසි ප්‍රශ්නයක් නැතුව ලංකාවෙන් UAE වලට ජොබ් වීසා එක යටතේ යන්න පුළුවන්. ඉතින් මේ ජොබ් වීසා එකත් එන්නේ මාස 3ක වීසා එකක් තමයි එන්නේ. මාස 3ක වීසා එකක්. හැබැයි ඒකේ ස්පොන්සර් එක යටතේ ඔයා ඒ ඇප්ලයි කරපු කම්පැනි එකේ නම තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාට ඒ රටට ගියාට පස්සේ තව නැවතත් බ්ලඩ් ටෙස්ට් එකක් කරලා ඒගොල්ලන්ගේ ඒ ID එක හදන එක, එතකොට ඔයාගේ කොන්ට්‍රැක්ට් එක සයින් කරන එක, ඊට පස්සේ තම්බ්නේල් දාන හැම දෙයක්ම වගේ ඒගොල්ලන් කරනවා. ඔයගලන්ට ඊමේල් එකේ හැම දෙයක්ම එවනවා. ඉතින් ඒක තමයි කෙටියෙන්ම ඔයගලන්ට කියන්න තියෙන්නේ. බය වෙන්න එපා. මොකද සමහරවිට මේ වගේ ડોකියුමන්ට් එකක් ආවම ඔයගලන් සමහරවිට බය වෙන්න ඉඩ තියෙනවා. මොකද දැකමු නැති දෙයක් නේද? දැකමු නැති ડોකියුමන්ට් එකක්. එතකොට ඒකේ ගොඩාක් දේවල් අන්තර්ගතයි නේද? එතකොට සමහර කලාවට සමහර කම්පැනි වල ඒගොල්ලන් කියනවා මේවා එන්න කලින්ම තම්බ්නේල් එක හැම දෙයක්ම දාන්න කියලා ඒ කොන්ට්‍රැක්ට් එකේ කොන්ට්‍රැක්ට් එක සයින් කරලා යවන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ඒක ඩිපෙන්ඩ් වෙනවා කම්පැනි එකත් කම්පැනියට. ඉතින් ඩිපෙන්ඩ් වෙන නිසා ඉතින් ඒ ටික තමයි ගොඩක්ම තියෙන්නේ. ඉතින් ඔයගලන්ට වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් අමතක කරන්න නැතුව අපිට මැසේජ් එකක් දාන්න. අපි අනිවාර්යෙන් ඔයගලන්ට ඒක සම්බන්ධයෙන් වැඩිදුර විස්තර අරන් එන්න බලාපොරොත්තු වෙනවා. අප්ඩේටඩ් ඉන්ෆර්මේෂන් ඔයගලන්ටත් අරන් එන්න අපි බලාගෙන ඉන්නවා. එහෙනම් ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක ඔයගලන්ව හම්බ වෙන්න බලාපොරොත්තු වෙන්න. නැවතත් අපි සමු ගන්නවා. එහෙනම් හැමෝටම ජය වේවා. හැමෝම පරිස්සමෙන් ඉන්න. එළියට යනවා මාස්ක් එක දාලා ග්ලව්ස් එකකුත් දාගෙන ඒ ඩිස්ටන්ස් එක මේන්ටේන් කරගෙන ඔයගොල්ලන් හැමදෙනෙක්ම ඉන්න කියලා අපි කියනවා. එහෙනම් නැවතත් ඉක්මනටම හම්බෙමු. එහෙනම් ජය වේවා.